අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්න බලමු අද දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවගේද කියලා. අද දිනය 2023 අගෝස්තු 13 ඉරිදා දවස. මේ තියෙන මගේ Twitter page එක. මේක මම පෙන්වන්න හේතුව start එකේම මේක අපි මෙන්න මේ chart එකට ගියොත් මේ තියෙන්නේ Pepe මේ trade entry එක. මේක swing trade එකක්. මේක daily chart එකේ මේ trade entry එක මම share කරා Twitter එකේ. මේ වෙනකොට almost profit target එක reach කරමින් ඉන්න බව ඔයාලට පේනවා. ඉතින් Twitter එකට සම්බන්ධ වෙන්න අපේ target එක මේ level එක අපි එකක් risk කරලා උත්සාහ කරනවා 1.5ක් minimum ගන්න. ඉතින් කැමති කෙනෙකුට මේ 1.5 level එක reach කරාම profit ගන්න පුළුවන්. එහෙම නැත්නම් stop එක break even එකට තියලා trade එකට යන්න දෙන්න පුළුවන්. ඉතින් ඒක optionally ඔයාලට කැමති දෙයක් කරන්න පුළුවන්. මේ indicators එකෙන් බලන්න ඒ තීන්දුව ගන්න කලින් ඒකේ වෙතත් මෙන්න මෙවැනි trades මම at least එකක් සතියකට share කරනවා Twitter එකේ. ඒ නිසා Twitter එක miss කරගන්න එපා. ඒ වගේම අප්‍රමාණ crypto related news share වෙනවා දවසකට. ඉතින් මේ තොරතුරු miss කරගන්න එපා. සම්බන්ධ වෙන්න මේ වීඩියෝස් විදිහට හරි විවිධ තොරතුරු ඔස්සේ මම ගේනවා Twitter එකේ දැනුම crypto updated news. ඒ නිසා මේකට සම්බන්ධ වෙන්න මොකද YouTube වීඩියෝ එකක් කරලා ඒක කරන දවසට සැරයක් කරනකොට මේක සැනකින් මම කොයි දෙයක් දැක්කත් මට ටක් ගාලා ෂෙයා කරන්න පුළුවන්. මම බයික් කරපු නිවුස් ෆීඩ් තියෙනවා ඒවෙන් එන තොරතුරු ඔයාලට ඩිරෙක්ට් එන්නේ නැහැ. ඉතින් ඒවා මම ස්ක්‍රීන් එකේ ඉස්සරහ නැතත් මට ෆෝන් එකට ලැබුණ ගමන් මට ෂෙයා කරන්න පුළුවන්. ඒ නිසා Twitter එක මිස් කරගන්න එපා. 3500 ප්ලස් ඉන්නවා මේ වෙනකොට. අපි මේක at least 10000 වලට ගේන්න අවශ්‍යයි. ස්ට්‍රෝංග කමියුනිටි එකක්. එතකොට ගොඩක් අපිට ඉම්පෝර්ටන්ට් තොරතුරු කමියුනිටි එකට ෂෙයා කරන්න පුළුවන්. සම්බන්ධ වෙන ලින්ක් එක තියෙනවා YouTube වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ. මේ වීකෙන්ඩ් එක ඇක්ෂන් පැක්ට් වීකෙන්ඩ් එකක් වේවි කියලා බලාපොරොත්තු වුණාත් ඇක්ෂන් පැක්ට් නෑ. මේ වීක් එක බරපතල නිවුස් ගණනාවකට පස්සේ ආපු වීක් එක. Thursday CPI, Friday PPI, Friday consumer sentiment, ඊළඟට Thursday jobs numbers මේ සියල්ල එළියට ආවත් මේ සියල්ල තරමක හොඳ මට්ටමේ තිබ්බත් මේ තොරතුරු නමුත් outcome එක crypto වල flat. කියන්නේ dead, almost dead, no movement at all. මේක day traders ලට ඒ තරම් හිත කර පරිසරයක් නෙවෙයි. ඊළඟට intraday traders ලට නැත්නම් කියන්නේ දවස පුරා day trading විවිධ වර්ග තියෙනවා දන්නවා. ස්කැල්ප් එකක් කියන්නේ තප්පර ගානක් ඇතුළත buy sell කරනවා. ඒක මගේ ප්‍රොෆෙෂන් එකම ස්කැල්පින්. එතකොට ඒ කියන්නේ ඊටාම සුළු කාලෙකදී buy කරලා ඊටාම සුළු කාලෙකදී sell කරන එක. ඒකට සාමාන්‍යයෙන් මේ mouse එකකින් නැත්නම් keypad එකකින් කරනවට වඩා ඒකට hot key කියලා තියෙනවා. ඒ hot key එක key stroke එකෙන් buy sell කරන ප්‍රශ්නකේ ඒ hot keys ආශ්‍රයෙන් තමයි buy sell කිරීම සිද්ධ වෙන්නේ විශේෂයෙන්ම stock market එකේ. intraday කියන්නේ දවස ඇතුළත ඔය උදේ එක්ක buy කරලා market close එකට කලින් ඒ කියන්නේ trade එක විනාඩි කිහිපයක සිට පැය කිහිපයක් දක්වා යා හැකි දින ඇතුළත buy කරලා sell කරනවා තමයි intraday කියන්නේ. එතකොට මෙවැනි sideways moves එවැනි intraday traders ලට ඒ තරම් වැදගත්මක් නැහැ. crypto move වෙන්නේ නැත්නම් day trade කරන්න ඉතාම අපහසුතාවයක් තියෙන නිසා day trading පැත්තකට තිබ්බත් bitcoin බලපුවම මේක ඔයාලට පේනවා කොයිතරම් ඇල්මර්න ස්වභාවයක්ද මේ තියෙන Binance එකේ bitcoin 4 hour chart එක කොයිතරම් ඇල්මර්න ස්වභාවයක්ද මේ වෙනකොට bitcoin අරන් තියෙන්නේ කියලා. ඉතින් ළඟ explosion එකක header පේනවා. නමුත් ඒ explosion එක කොතනද කියන එක තමයි තාම ප්‍රශ්නේ. වෙනකොට price එක 30න් 29,382 පැත්තට හිමීට එනවා. එකම දේ මේ 4 hour chart එකේ තාමත් 50 period moving average එක උඩ price එක මේ blue line එක උඩ hold කරන් ඉන්නවා. වතාවක් ඒ blue line එකෙන් පහළට එන්න try කරත් එතනින් retest වුණ බව පේන තියෙනවා. තවමත් 50 strong. ඉතින් බලමු ඉදිරි පැය කිහිපෙම අද ඉරිදා දවසේ කොයි වගේ crypto move වේවිද කියලා. ඒකසත් මේ මොහොත වෙනකොට බැලුවොත් market එකේ ඊයේ වගේම sideways යනවා. තාමත් 0.02 negligible amount එකක් down බව පේනවා. global market cap එක 1.17 trillion වල හිර වෙලා තියෙන අතරේ overall අපි crypto space එක දිහා පොඩි picture එකක් ගන්නවා නම් zoom out කරලා මෙන්න මේ වගේ තමයි මේ මොහොතේ මේ පැය අපි දිනේ බැලුවොත් පැය 24යි ගත වුණ පැය 24 මේ ගත වෙමින් තියෙන පැය 24 performance වෙනවා. Rooney exclusively මුණා. Rooney අපි අතරම Rooney day trade උත් කරා ton මුණා. XRD Pepe වගේ තමයි මූ වෙන්නේ. Pepe මම පෙන්නවා chart එක ඔයාලට. මේ තියෙන Rooney 15 minute chart එක ඊයේ Patreon එකේ අපි වෙන මේ රවුම දාලා තියෙන හරියෙන්
ඩේ ට්‍රේඩ් එන්ට්‍රි එකක් ගත්තා රූනි ස්ට්‍රෙන්ත් එක දැකලා ඉතින් ඒ එන්ට්‍රි එක වේගෙන් උඩට ගියා මේ වෙනකොට ඒක 123.6 එකක් රිස්ක් කරලා 3.6ක ගේන් එක සාමාන්‍ය මෙවැනි ට්‍රේඩ් එකක් උඩට යනකොට මම කරන්නේ ස්ටොප් එක ගේන උඩට රිස්ක් එක අවම කරන්න නමුත් මේකේ මට එහෙම කරන්න උන්නේ නැහැ මම ගියේ ඉන්ටර්නෙට් තියෙන තැනක නෙවෙයි හිටියේ ට්‍රේඩ් එක එන්ට්‍රි එක දුන්නාට පස්සේ මම එළියේ හිටියේ එවැනි තැනකට අපි ට්‍රේඩ් එක ගෙනාවා නම් එහෙම නැත්නම් ට්‍රේඩ් එක උඩට යනකොට බ්‍රේක් ඉවන් එකට ගේනවා. ඒ වගේ දෙයක් කරන්න බැරුණා. ඉතින් නැත්නම් 1 to 6 වගේ ගේන් එකක් වුණත් ගන්න අවස්ථාවක් තිබ්බා. ඒකෙසටත් අපිට අවශ්‍ය ගේන් එක ඔයාට අවශ්‍ය ගේන් එක මේකෙන් ලැබිලා තිනවා. මේ තියෙන Patreon එකේ මම දාපු එන්ට්‍රි එක මේක තමයි ට්‍රේඩ් එක. ඉතින් මෙවැනි ට්‍රේඩ්ස් හොයාගන්න මෙවැනි ට්‍රේඩ්ස් අපිත් එක්ක ට්‍රේඩ් කරන්න ෂෙයා කරගන්න ඉන්ට්‍රස්ටඩ් නම් Patreon එකට ලින්ක් එක තියෙනවා YouTube video description box එක හරහා එතනින් සම්බන්ධ වෙන්න පුළුවන් ඩේ ට්‍රේඩ් වලට ස්විංగ్ ට්‍රේඩින් වලටත් ඔයා ඉන්ට්‍රස්ටඩ් නම් ඩේ ට්‍රේඩින් කරන අතරේ tier 2 එක හෝ ඊට උඩ tier එකකට සම්බන්ධ වෙන එතකොට ස්විංగ్ ට්‍රේඩින් opportunities උත් ඔයාට ෂෙයා වෙනවා එතනින්ම මෙන්න මේ වීඩියෝ එකට Bitcoin වල වටිනාකම මොනතරම් ඉහළද මොනතරම් Bitcoin අගේයිද කියලා ඔයාට මෙන්න මේ වීඩියෝ ක්ලිප් එක මේක CNBC Meet the Press වැඩසටහනේදී Treasury නිලධාරීන්ව ඉන්ටර්විව් කරපු වීඩියෝ ක්ලිප් එකක් ඇමරිකාවේ එතනදී අහලා බලන්න මේකේ ණය සම්බන්ධයෙන් රාජ්‍ය ණය සම්බන්ධයෙන් මේ ඔෆිෂියල්ස් ලාගෙන් ප්‍රශ්න කරනකොට ඒගොල්ලෝ ඇමරිකානු ඩොලරය භාවිතා කරලා මේ ණය ගෙවන්න අපිට ඕන තරම් ඇමරිකාවට හිතෙන පරිදි ඩොලර් print කරන්න පුළුවන් ඒ නිසා කොච්චර ණය ගත්තත් නැත්නම් මේ treasury bonds විදියට කොච්චර bonds මිලදී ගත්තත් ඒ bonds වලට default වීමක් සිද්ධ වෙන්නේ නැහැ ඒකට හේතුව අපිට ඕන තරම් ඩොලර් print කරන්න පුළුවන් කියන දේ මෙතන පැහැදිලිවම කියනවා ඉතින් රටක් ඕන විදියට ඕන තරම් print කරන්න ගියාම ඊට පස්සේ ඉන්ෆ්ලේෂන් එක ඉහළ ගිහිල්ලා මිනිස්සුන්ගේ සේවිංස් වල වැලියු එක පල්ලෙහාට වැටලා රිටයර්මන්ට් එකට එකතු කරගත්ත මුදල් වල වැලියු එක පල්ලෙහාට වැටලා මිනිස්සුන්ගේ ඒ වත්කම් සියල්ල පහළට වැටෙන එක ගැන කිසිම තැකීමක් නොකර මේගොල්ලෝ අපිට ඕන තරම් සල්ලි print කරන්න පුළුවන් කියලා කියන විදිහ විතරක් බලන්න මම පොඩ්ඩක් ප්ලේ කරනවා වීඩියෝ එක මේක ඇත්තටම ඇමරිකාවට විතරක් නෙවෙයි මේක සෑම රටකටම මේ කතන්දරය අදාළයි අපිට පහුගිය කාලේ එක්ස්පීරියන්ස් උත් තියෙනවා හම් බලන්න Are US Treasury bonds still safe to invest in? Very much so. I think this is not an issue of credit rating. The United States can pay any debt it has because we can always print money to do that. Zero probability of default. Are US Treasury bonds still safe to invest in? මේ treasury bonds විදියට තාම මිනිස්සුන්ට ඒක ආරක්ෂාකාරීද treasury bonds වල සල්ලි ඉන්වෙස්ට් කරන එක කියලා ප්‍රහන ප්‍රශ්නෙට තමයි මේ ඔෆිෂියල් උත්තර දෙන්නේ කිසිම ප්‍රශ්නයක් නැහැ මේ ළඟදී Fitch Ratings වලින් ඇමරිකානු ආර්ථිකයේ දෙන රේටින් එක ඩවුන්ග්‍රේඩ් කිරීමක් සිදු කරා ඒ ගැන තමයි කියලා කියන්නේ Fitch ratings අදාළ නැහැ අපිට ඕන වෙලාවක සල්ලි print කරන්න පුළුවන් Very much so. I think this is not an issue of credit rating. This is not an issue of credit rating. Rating සම්බන්ධ ප්‍රශ්නයක් නෙවෙයි මේක. The United States can pay any debt it has because we can always print money. We can always print money. ඔන්නෝක තමයි කතන්දරේ ඉතින් ඒකයි Bitcoin වල වටිනාකම cap token එකක් මිලියන 21යි සක්කරයටවත් ඊට වැඩිය Bitcoin mint කරන්න බෑ print කරන්න බෑ. කිසිම centralized location එක මේ වගේ central bank treasury නිලධාරි control කරන එකක් නෙවෙයි. ඉතින් ඒක තමයි BlackRock වගේ ආයතන පව Bitcoin පැත්තට දැන් එන්නේ. ඉතින් මේකෙන්ම පේනවා ඩොලර් එකකින් සල්ලි සේව් කළත් දැන් වැඩක් නැත්තම් වෙනත් රටක වෙනත් fiat currency එකකින් සල්ලි සේව් කළා ඇති වටිනාකමක් කිම. ඉතින් යාට ඊටු ටික වාට හිතලා බලන්න බාරයි. channel එක subscribe කළා නැත්නම් subscribe කරන්න මම තව පුංචි වීඩියෝ ක්ලිප් එකක් ප්ලේ කරනවා ඒකත් අහගෙනම එන්න අනිත් වීඩියෝ එකට ඊටු තොරතුරු ටික ෂෙයා කරමු මම කලින් වීඩියෝ එකේ ප්ලේ කරේ Bitcoin වල වටිනාකම කොයිතරම්ද කියලා අපිට දැනගන්න දැනුවත් වෙන්න අවශ්‍ය නිසා මේ වෙනකොට මුළු ලෝකෙම Bitcoin ගැන කතා කරමින් ඉන්නේ නිසා බව මේ වීඩියෝ ක්ලිප් එක බලවමත් අහුරු වෙනවා මේකත් බලාගෙන එන්න සෙකන්ඩ් වීඩියෝ එකට අපි ඊටු තොරතුරු ටික බලමු
Let's start with Bitcoin. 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 Really? Bitcoin is Bitcoin. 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 The Bitcoin. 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 මේ වගේ හැමෝම බිට්කොයින් වලට කැමති අකමැති හැමෝටම බිට්කොයින් ගැන මේ වෙනකොට කතා කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් හරි සුන්දර දෙයක් තත්සතෝෂි නකමෝටෝ මීට අවුරුදු දශකයකට පමණ ඉහතදී මේ නිර්මාණය කරපු අපූර්ව නිර්මාණය මුළු ලෝකෙම ආක්‍රමණය කරමින් ඉන්නවා. කිසිම බලවතෙකුට චීනයටවත් ඇමරිකාවටවත් තනියම මේක කන්ට්‍රෝල් කරලා වහලා දාන්න බැරි තරමට දැන් මේක ඉදිරියට ඇවිත් තියෙනවා. මේක තමයි ලෝකයේ තියෙන බෙස්ම ෆයිනෑන්ෂල් එනර්ජි එක. කාටවත් තර්ක කරලා බින්දින්න පුළුවන් දෙයක් නෙවෙයි. ඕල්රෙඩි ලෝකය ආක්‍රමණය කරමින් ඉන්නවා. ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් එක වෙත මිනිස්සුන් ඩිරෙක්ට් කරමින් කැඳවාගෙන යමින් ඉන්නවා. ඉතින් එන්න අනිත් වීඩියෝ එකට බලමු.